අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් අරගෙන අලුත්ම වීඩියෝ එකකට. අද මම කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් දෙනා භාවිතා කරන chat application එකක් වෙන Telegram app එකේ tricks එහෙම නැත්නම් tips 10ක් ගැන. හරි වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් මගේ channel එකේ වීඩියෝ ඉස්සරහට බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එක all දාගෙන තියාගන්න. ඒතකොට මම දාන වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මගේ channel එකේ කලින් දාපු වීඩියෝස් උත් තියෙනවා. ඔයාලට කැමති නම් මගේ channel එකේ අතුලට ගිහලා ඒවා බලන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි මම දැන් මගේ Telegram application එක open කරගන්නවා. අපි පළවෙනි tips එක විදිහට කතා කරන්න යන්නේ customize chat. එහෙම නැත්නම් ඔයාලගේ chat එක edit කරගන්න පුළුවන් විදිහක් ගැන. හරි. ඔයාලා මෙතන Telegram එකේ වම් පැත්තේ උඩම තියෙනවා ඉරි කැලි තුනක්. මේකට ඔයාලා ටච් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට එනවා. මෙතන තියෙනවා settings කියලා icon එකක්. ඒක උඩ ටච් කරගන්න. දැන් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා chat settings කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මැද හරියේ chat settings කියලා තියෙනවා. ඒක උඩ ටච් කරගන්න. හරි. දැන් තමයි මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මම ඉස්සෙල්ලාම කියලා දෙන්න මේකේ ඔයාලගේ chat වල background එක වෙනස් කරගන්න කොහොමද කියලා. මෙතන change chat background කියලා option එකක් තියෙනවා. ඔයාලා ඒක උඩ එකවරක් ටච් කරගන්න. ඊට පස්සේ තියෙනවා Telegram එකෙන් ඔයාලටම දීපු background වගේක් තියෙනවා. ඔයාලා මේවට කැමති නැත්නම් ඔයාලට මෙතන මෙහෙම ඔයාලගේ gallery එකෙන් select from gallery කියලා ඔයාලට background එකක් දාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට කැමති එක තනි color එකක් දාගන්න ඕන නම් set color කියලා තියෙනවා. ඒක පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනින් දීපු background එකක් ඔයාලට දාලා පෙන්නන්නම්. අපි මෙන්න මේ background එක තෝරගමු. හරි. ඊට පස්සේ ඒක load වුණාම යට ඔයාලට තියෙනවා set background කියලා option එක. මේකට ඔයාලා touch කරන්න. හරි. දැන් background එක set වෙලා තියෙන්නේ. හරි. ඊට ඒක බලන්න යන්න කලින් අපි මෙතන ඔයාලගේ type කරන messages වල නැත්නම් ඔයාලට එන message වල font size එක වෙනස් කරගන්න විදිය බලමු. උඩම තියෙනවා message text size කියලා. ඔයාලට පේනවා ඇති. එතන ඔයාලට මෙන්න මෙහෙම size එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න ඔයාලට පේනවා size එක වැඩි වෙද්දි මෙන්න මෙහෙම size එක අඩු කරගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙහෙම. අන්න මම size එක අඩු කරගත්තා. උපරිම 13 තමයි size එක අඩු කරගන්න පුළුවන්. හරි. අපි දැන් එතනින් back වෙමු. දැන් ඔයාලට මම පෙන්නන්නම් background එකයි size එකයි වෙනස් වෙලා තියෙන විදිහ. ඔන්න හරි. මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න ඔයාලට පේනවා ඇති background එක ලස්සනට වෙනස් වෙලා තියෙනවා. මම message එකක් type කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට font එකත් චූටි වෙලා තියෙනවා. ඔයාලට ලොකුවට කැමති නම් අතනින් font එක ලොකු කරගන්න පුළුවන්. නැත්නම් පොඩි කරගන්න පුළුවන්. හරි. අපි chat customize කරගන්න විදිය කතා කරලා ඉවරයි. දැන් අපිට දෙන්නේ stickers tricks වගේ ගැන. හරි. ඉස්සෙල්ලාම මම කියලා දෙන්නවා ඔයාලගේ Telegram එකට ඔයාලට තව stickers add කරගන්න කොහොමද කියලා. මෙතන තියෙනවා stickers icon එකක් ඔයාලට ඒක උඩ touch කරගන්න. ඒක උඩ touch කරගත්තාම ඔයාලට මෙන්න විදියට stickers වගේක් පෙන්නනවා ඔයාලගේ තියෙන ඒවා. ඔයාලා අලුත් stickers දාගන්න කැමති නම් මෙන්න මේ විදියට උඩ තියෙනවා stickers trending stickers කියලා. ඒකේ උඩ ඔයාලා එතනින් කැමති stickers එකක් උඩ ඔයාලා touch කරගෙන ඉන්න. touch කරගෙන ඉද්දි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාලා නිකම්ම touch කරගෙන ඉඳලා අතහැරපුවාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරන් යනවා. මෙතන ඔයාලට stickers pack බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් කැමති pack එක මෙන්න මේ add කියන icon එකට touch කරලා ඔයාලගේ stickers pack වලට add කරගන්න පුළුවන්. මම දැන් මෙන්න මෙතන එකක් add කරගන්න යන්නේ. මම add කරගත්තා. ඔයාලට කැමති ගානම් මෙතනින් මේවා මේ සල්ලි දීලා ගන්න නෑ. නිකම්ම free add කරගන්න පුළුවන්. ඔන්න මම sticker packs 4ක් add කරගත්තා. හරි. අපි දැන් එතනින් back වෙමු. දැන් ඔයාලට කියලා දෙන්න sticker කොහොමද schedule කරලා ඔයාලා යවන්නේ කියලා. හරි. ඔයාලා දැන් මෙතන තියෙන stickers වලින් කැමති stickers එකක් තෝරගන්න. තෝරගෙන ඒක touch කරගෙන ඉන්න එහෙම. touch කරගෙන ඉඳි මෙන්න මේ වගේ option එකක් පාට මතුවෙනවා. ඒක තියෙනවා send stickers send without sound schedule view pack add to favorite කියලා option වගේක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට ආයෙත් මම කරලා වෙන්නන්න මෙහෙම touch කරන් ඉද්දි එන්න මෙහෙම touch කරන් ඉද්දි එනවා. හරි. මෙන්න මේකේ ඔයාලට තුන්වෙනියට තියෙනවා schedule කියලා. ඒක උඩ touch කරන්න. දැන් ඔයාලට ඔයාගේ message එක අද යවන්න ඕන නම් අද නැත්තම් දවස් 5කින් නම් ඒ දවසට වෙලාවට හදලා මෙතනින් යවන්න පුළුවන්. මම දැන් මෙතන schedule කරගත්ත message එක මම එතන එක send on send කියන එක උඩ touch කරගන්නවා යට. දැන් එතකොට මේ වගේ තැනකට ඔයාලව එක්කන් යනවා schedule messages කියලා. එතකොට දැන් ඔයාලා දැන් schedule කරලා තියෙන message එක ඒ දවසට යනකොට ඔයාලට notification එකක් එනවා. ඔයා schedule කරපු message එක ගියා කියලා. හරි. ඒ විදිහට තමයි අපි stickers tricks ගැන කතා කරේ. හරි. දැන් අපි කතා කරන්න යන්නේ message tricks ගැන. ඔයාලට
WhatsApp එකේ වගේ නම් මැසේජ් එකක් වැරදුනොත් එහෙම ඔයාලා delete for everyone දාලා ආයෙ මැසේජ් එක type කරලා යවන්න ඕනේ. දැන් මම hi friend කියලා මැසේජ් එකක් type කරගන්නවා වැරදියට. ඊට පස්සේ දැන් ඔයාගේ අතින් මේක යනවා නිකම්ම. දැන් ඔයාලා මේක delete කරගන්න ඕනේ නැහැ. මැසේජ් එක උඩ මෙන්න මේ විදිහට touch කරගෙන ඉන්න. එතකොට මෙන්න මේ වගේ උඩ pencil එක icon එකක් මතුවෙනවා. ඒක උඩ touch කරපුවාම මෙන්න මේ විදිහට ඔයාලට මේක ආයෙ edit කරගන්න පුළුවන්. හරි විදිහට type කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම හරි ලකුණ වුණාම ආයෙ අර මැසේජ් එකම එතනින්ම edit වෙලා එහෙම නැත්නම් හරියට type වෙලා යනවා. හරි ඊළඟට මම කතා කරන්න යන්නේ කොහොමද මේ Telegram එකේ clear history දාගන්නේ කියලා. ඒ කියන්නේ chat එක clear කරගන්න කියලා. මෙතන උඩ තියෙනවා 33ක්. 33 රට් කරපුවාම මෙන්න මේ විදිහට option වගේ බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා clear history කියලා option එකක්. ඒක උඩ touch කරපුවාම මෙන්න මේ වගේ තැනකට එක්ක එනවා. මෙතන තියෙනවා ඔයාලට clear history කියලා නිල් පාට බටන් එකක් touch කරලා clear history දාගන්න. එහෙම නැත්නම් ඔයාලට යට පේනවා ඇති auto delete message in this chat කියලා. ඒ කියන්නේ ඔයාලට මේ chat එකේ messages ඔයා delete කරන්න නැතුව ඔටෝම clear එක history එන විදිහට හදා ගන්න පුළුවන්. පැය 24 24 හරි සතියෙන් සතියට හරි මාසෙන් මාසෙට හරි මම දැන් මෙතන සතියෙන් සතියට දාලා confirm කරගත්තා. හරි දැන් ඔයාගේ දැන් මේ chat එකේ තියෙන history එක සතියෙන් සතියට ඔටෝම delete වෙනවා. ඔයාලට දැන් delete කරගන්න ඕන නම් ආයෙත් clear history කියන එකට ගිහිල්ලා මෙතන clear history කියලා බාහිර උඩ එකපාරට touch කරපුවාම ඔක්කොම delete වෙනවා. හරි අපි message tricks ගැන කතා කරා. දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ video message කියන option එක ගැන. ඔයාලා දන්නවා WhatsApp එකේ එහෙම audio message යවන්න පුළුවන්. මේකෙත් එහෙම audio message යවන්න පුළුවන්. ඔයාලට icon එක බලා ගන්නවා පුළුවන්. දැන් මෙතන තියෙනවා මේ audio message icon එක උඩ ඔයාලා එකපාරට touch කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ video record icon එක මතුවෙනවා. ඔයාලා ඒකට මෙහෙම touch කරන් ඉද්දි ඔයාලගේ video එක යවන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ video message එක මෙන්න මේ විදිහට යනවා පේනවා. ඒ විදිහට ඔයාලට video message එක මොකක් හරි වගේ face එකත් එක්කම video එකේ message එකක් යවන්නත් පුළුවන්. හරි ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ ඔයාලගේ profile එකට WhatsApp එකේ වගේ නම් photo එකක් තමයි දාගන්න පුළුවන්. මේකදී ඔයාලගේ profile එකට video එකක් දාගන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද? අපි යමු ආයෙත් මෙන්න මේ විදිහට Telegram එකේ home page එකට ආවම උඩ ඉරි කැලි තුනක් තියෙනවා. ආයෙත් ඒකට යමු. ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් interface එක. ඔයාලා මෙන්න මෙතන ඔයාගේ account එකේ profile එක පෙන්වනවා උඩ. ඒක එකපාරට touch කරපුවාම මෙන්න මේ විදිහට ඔයාගේ මම දැන් වීඩියෝ එකක් දාගෙන ඉන්නවා. ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ එක play වෙනවා. නිකම්ම වීඩියෝ එකක් ඔයාලට මෙතනින් දාගන්න පුළුවන්. ඔයාලා වීඩියෝ එකක් දාගන්න පුළුවන්. මෙතන තියෙනවා ෆොටෝ එකක icon එකක් දාලා plus icon එකක් එක්ක ඒකට touch කරපුවාම මෙන්න මේ විදිහට ඔයාලගේ වීඩියෝස් ටිකක් ෆොටෝ පෙන්නනවා. ඔයාලා මෙතනින් කැමති වීඩියෝ එකක් දාගන්න පුළුවන්. select කරලා ඔයාලට කැමති වීඩියෝ මෙතෙන්ද දාගන්න පුළුවන්. දැන් මම දාගෙන ඉන්නේ මගේ වීඩියෝ එකක්. ඒකින්ද මම ආයෙත් මගේ වීඩියෝස් දාන්න යන්නේ මේකට. මොකද මම දැනටමත් වීඩියෝ එකක් දාගෙන ඉන්න හින්දා. හරි අපි එතනින් back වෙමු. මේ විදිහට එතකොට ඔයාලගේ වීඩියෝ එක play වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඔයාලා ප්‍රොෆයිල් වීඩියෝ එකක් දාගන්නේ. අද වීඩියෝ එක ටිකක් දිග වෙයි. ඒකින්ද ඔයාලගේ මොකක් හරි අපහැදිලි තැන් ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් පළයා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලා කමෙන්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම තව වීඩියෝ එකක් අරන් එන්නම්. හරි එතනින් back වෙමු අපි දැන්. ඊළඟ අපේ ටිප්ස් එක තමයි play games. ඔයාලට Telegram app එකේ ඇතුළේ ඉඳන් ඔයාලගේ යාළුවොත් එක්ක games play කරන්න පුළුවන්. ඒක ඔයාලා ගොඩක් දෙනෙක් දන්නේ නැති දෙයක්. ගොඩක්ම 95ක් විතර දන්නේ නැති දෙයක් තමයි මේ play games කියන option එක. හරි දැන් ඔයාලට games play කරන්න කැමති chat එක ඇතුළට යන්න. හරි chat එක ඇතුළට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ search මේ message bar එකේ type කරගන්න @gamebot කියලා. ඔයාලා Gmail එක type කරද්දී දාන @ එකකට දාලා gamebot කියලා මේ විදිහට type කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් games තුනක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැමති games එක උඩ මෙන්න මේ විදිහට touch කරන්න. එතකොට මේ game එක යනවා යාළුවාටත්. ඊට පස්සේ මේ game එක යට තියෙන ඔයාලට play කියලා option එකක් තියෙනවා. මේ game එක play කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම දැන් මේ play කියන option එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට game එක load වෙලා ඔයාලට ඒ යාළුවාටත් එහා පැත්තෙන් play කරන්න පුළුවන්. ඔයාලටත් play කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට play කරන්න පුළුවන් ඔයාලට game එක. මම ටිකක් play කරලා පෙන්නන්නම්. හරි. ඔයාලා මෙන්න මේ විදිහට game play කරන්න පුළුවන් යාළුවොත් එක්ක. ඔයාලා මෙතන තව games බලා ගන්න පුළුවන්. ආයෙත් ඒ විදිහට
ගේම් බොට් කියලා ටයිප් කරගත්තාම ආයෙත් උඩ වගේ මේ වගේ තව ගේම්ස් තුනක් වෙනවා. ඒ ගේම්ස් උත් ඔයාලට මෙන්න මේ විදිහට යවලා ඉතින් දැම්ම ප්ලේ කරන්න පුළුවන්. හරි. ප්ලේ ගේම්ස් කියන එකත් මම ඔයාලට කියලා දීලා ඉවරයි. ඊළඟට මම කියලා දෙන්නන්නේ chat folders. එහෙම නැත්නම් ඔයාලගේ ඉන්න chat එක folder එකකට දාගන්න කොහොමද කියලා. හරි. අපි මේකෙතනින් බෑක් වෙලා ආයෙත් අර ඉරි කැලේ තුන ටච් කරගෙන ඒක ඇතුළට ගියපුවාම settings කියලා option එකක් තියෙනවා. ආයෙත් ඒක ඇතුළට යන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට folders කියලා option එකක්. ඔයාලට පේන ඇති. ඒක උඩ එකපාරක් ටච් කරන්න. හරි. මම දැන් folders දැනට හදලා නැහැ. මෙතන ඔයාලට create new folder කියලා option එක බලා ගන්න පුළුවන්. ඒක උඩ ඔයාලා ටච් කරන්න. හරි. දැන් තියෙනවා folder name, add chats, remove chats කියලා. හරි. දැන් folder name කියන එක උඩ ඔයාලා folder එකට දාන නම මෙතන type කරගන්න. හරි. මම දැන් type කරගත්තා. ඊට පස්සේ මෙතන add chats කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති chats ටිකක් මේකට add කරගන්න. හරි. ඊට පස්සේ add කරගෙන ඉවර වෙලා මෙතන හරි ලකුණ තියෙනවා. ඒක උඩ එකපාරක් ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලගේ folder එක දැන් හැදිලා ඉවරයි. ඔයාලා ඊට පස්සේ මෙතන save කියන බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. හරි. දැන් ඔයාලගේ folder එක පෙන්වනවා මේ විදිහට. ඔයාලගේ friendsලා දාපු folder එක මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ ඔයාලා මේ folder එක අයින් කරගන්න ඕන නම් යටම තියෙනවා remove folder කියලා option එක. ඉතින් ඔයාලා delete කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ටච් කරලා ආයෙත් folders delete කරගන්නත් පුළුවන්. හරි. chat folders ගැනත් අපි කතා කරලා ඉවරයි. ඊළඟට අපි save message කියන option එක ගැන තමයි කතා කරන්න යන්නේ. හරි. මම දැන් මේ විදිහට ඇතුළට යනවා. ඊට පස්සේ මම දැන් මෙතන මොකක් හරි message එකක් ඔයාලා යවන මොකක් හරි PDF file එකක් හරි මොකක් හරි message එකක් හරි දැන් මෙන්න මම hi කියලා type කරා. ඊට පස්සේ මම stickers එකක් දානවා. හරි. ස්ටිකර් එකක් දැම්මා. දැන් ඔයාලා ඒ දාපු මැසේජ් එක හරි ස්ටිකර් එක උඩ හරි එකපාරට ටච් කරන් ඉද්දි මෙන්න මෙහෙම ඇරෝ එකක් පෙන්වනවා උඩ ඊතලයක මාක් එකක්. ඊතලයේ මාක් එක මෙන්න මේ විදිහට ඉබුවට පස්සේ ඔයාලට හෝම් පේජ් එකට ඇවිල්ලා උඩම පේනවා saved messages කියලා. ඒක උඩ එකපාරට ටච් කරන්න. මේ විදිහට message forwarded to saved messages කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ස්ටිකර් එක වෙනම මේ විදිහට saved messages කියන එකේ save වෙනවා නිකම්ම. එතකොට ඔයාලට මෙතනින් ඔයාලගේ වැදගත් දේවල් වෙනම මේකට සේව් කරගන්නත් පුළුවන් වෙනවා. හරි. ඊළඟට කතා කරන්න යන්නේ schedule message. එහෙම නැත්නම් ඔයාලගේ මැසේජ් එකක් කොහොමද schedule කරලා යවන්නේ කියලා. හරි. ඔයාලා මෙන්න මේ විදිහට මැසේජ් එකක් මම ආයෙත් type කරගන්නවා. hi friend කියලාම ආයෙත් මැසේජ් එකක් මම type කරගන්නවා. මැසේජ් එක type කරලා ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම මැසේජ් එක උඩ touch කරගෙනම ඉන්න. හරි. දැන් මම මැසේජ් එක type කරගෙන ඉවරයි. මැසේජ් එක type කරගෙන ඉන්නාට පස්සේ ඔයාලා මෙතන send mark එක පෙන්නනවා. ඔයාලා මැසේජ් එක යවන icon එක ඒක උඩ ඔයාලා touch කරගෙන ඉන්න. මෙන්න මේ විදිහට එතකොට schedule message කියලා option එකක් ඔයාලට පේනවා ඇති. ඒක උඩ ඔයාලා එකපාරට touch කරන්න. ඊට පස්සේ ඔයාලට අර stickers schedule කරනවා වගේ මෙතන schedule කරන්න පුළුවන්. මම මෙතන මේ විදිහට schedule කරලා send කියලා උඩ touch කරනවා. එතකොට ඔයාලගේ message එක ඔයාලා schedule කරපු වෙලාවට ඒ වෙලාවට ඔයාලගේ යවන යාළුවාට ඒ වෙලාවට ඔයාලගේ මැසේජ් එක යනවා නිකම්ම. ඒකට ඔයාලා මැසේජ් එක යද්දී ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඔයා සේව් කරපු මැසේජ් එක ගියා කියලා. හරි. අපේ ෆයිනල් එහෙම නැත්නම් අන්තිම ටිප්ස් එක විදියට කතා කරන්නේ people nearby කියන ඔප්ෂන් එක ගැන. මේකෙන් ඔයාලට වෙන්නේ මෙන්න මේ විදිහට ඔයා ආයෙත් මෙන්න මේ විදිහට ඉරිතුන ටච් කරලා යන්න ඇතුළට. ඇතුළට ගිහම ඔයාලට ඔප්ෂන් එක මෙතන තියෙනවා. නිකම්ම settings වලට යන්න ඕනේ නැහැ. people nearby කියලා මෙහෙම නිකම්ම ඔප්ෂන් එකක් තියෙනවා. ඒක උඩ ටච් කරන්න. හරි. ඒක උඩ ටච් කරපුවාම allow access කියලා එකක් තියෙනවා. ඔයාලා අලුතෙන් මේක කරනවා නම් මේ විදිහට තියෙනවා. ඒක උඩ ඔයාලා allow access දෙන්න. හරි. allow access දුන්නාම මෙන්න මේ විදිහට allow ඉල්ලනවා. මේකට allow දෙන්න. හරි. මෙන්න මේ විදිහට තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ messages ආවොත් ඒවට okay දෙන්න. මේකේ ඔයාලට වෙන්නේ make myself visible කියන්නේ දැන් ඔයාට පෙන්නනවා දැන් ඔයා ඉන්න තැනට ආසන්නයේම එතකොට ඔයාලගේ මේ location එකත් ඔටෝම on වෙනවා. ඔයා ඉන්න තැනට ආසන්නයේම Telegram use කරන කට්ටියගේ නම් සහ එයාලා ඉන්න groups මෙතන ඔයාලට පෙන්නනවා. එතකොට ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ ගෙවල් ළඟ ඉන්න කට්ටියව ඔයාලා නම්බර ඉල්ලන්න ඕනේ නැහැ නිකම්ම ඇඩ් කරගන්න පුළුවන්. එතකොට එයාලට ඔයාවත් පෙන්නනවා මේ විදිහට ඔයාලගේ ළඟ ඉන්න කට්ටිය විදිහට එයාලා මේක කරොත් එයාලටත් පෙන්නනවා. ඒක ඔයාලා නැති කරගන්න පුළුවන්
මෙතන තියෙනවා make myself visible කියලා ඔප්ෂන් එක. ඒකට ටච් කරපුවාම මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඇවිල්ලා ඕකේ කියලා දෙන්න එනවා. එතන ඔයාලා ඕකේ කියලා දෙන්න. හරි. ඕකේ කියලා දුන්නාම දැන් ඔයාලට යාව පෙන්වන්නේ නැහැ. එයාලට ඔයාව පෙන්වන්නේ නැහැ දැන්. හැබැයි ඔයාට ඔයාලගේ ළඟ ඉන්න කට්ටියව පෙන්වනවා. එයාලට ඔයාව පෙන්වන්නේ නැහැ දැන්. ඔයාලට කැමති නම් ඔයාලව පෙන්වන විදිහට හදාගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මම උදාහරණයක් විදිහට ඉස්සලා ෂෙඩියුල් කරපු මැසේජ් එක මෙන්න මේ විදිහට දැන් ගිහින් තියෙනවා. ඔයාලට පේනවා ඇති. නොටිෆිකේෂන් එක මට ආවා. මෙන්න මේ විදිහට මේ මැසේජ් එක දැන් ගිහිල්ලා මම ෂෙඩියුල් කරපු වෙලාවටම. හරි. අද වීඩියෝ එකේ ගොඩක් ලින්ක් වුණා මම හිතන්නේ. මොකද ගොඩක් දේවල් කතා කරා. ඔයාලගේ අපහැදිලි දැන් එහෙම නැත්නම් තේරෙන්නේ නැති දැන් තියෙනවා නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න මම part 2 එකක් විදිහට අරන් එන්නත් බලාපොරොත්තු වෙනවා. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකෙන් යන්න කලින් මතක් කරනවා ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔයාලගේ ළඟටම අලුත් වීඩියෝ ගෙන්න ගන්න පුළුවන් වටින වීඩියෝස්. එහෙනම් යාළුවනේ අද ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.